आदरणीय दुए पुते अभी अद पोहर मिश्रण सकाशकिरीम अदाल गणने किमु मैं पोहर मिश्रण वाट अदाल गणने किरीम अभी जनगण इंडोनी मैं पोहर वर्ग सह शाकेट वेदन पोषक सह ये पोषक प्रतिशत मम्मी दम्मी मेक मे दल वर्ष मतक तीयागा यूरिया वर्ण नाइट्रोजन सीट हतरी सयानवा इतना टीएसपी वाले ट्रिपल सूपर फॉस्फेट पी टू ओ फाइव फॉस्फरस पेंटोक्साइड सीट हतरी पहानवा पोटेशियम क्लोराइड वाले पोटेशियम ऑक्साइड सीट हेटातीनवा अमोनियम फॉस्फेट वाले पी टू ओ फाइव सीट हतरी अटातीनवा ये कुत्ताल मेक दिन गणनी की प्रतिशत अभी अवश्य बल में गाना डीलतीना अदन हेटी इतने यम किसी भोग्य वर्धने वर्ष पोषक प्रमाण दीलती है एक हेक्टेयर किलोग्राम हतलिया अवश्य पसे यदि लबागत है कि पोषक प्रमाण हेक्टेयर किलोग्राम पहल वाक्य दीलती है इतकोट पोहर भावित कार्यक्षमता वैसी पन आईना पसट पोषक प्रमाण कुपन दिन मेतन आप पुते मोन पोषक दाल तीन कीलन तीर उ प्रश्न पोषक मुखल कीलन नम यम पोषक हेक्टेयर किलोग्राम हतनी हक अवश्य भोगेट अवश्य कीलन नमद पसे हेक्टेयर किलोग्राम पहल अब पोहर भावित कार्यक्षमता भी सी एट पनह पनह पोषक गणन सी अभी दोनी पसट दंडोन पोषक प्रमाण हमारे अभी बल गाणी कोमल के आम किसी भोग्या वर्धने वैसे पोषक प्रमाण हेक्टेयर किलोग्राम हतलिया पसे अति लबागत की पोषक प्रमाण हेक्टेयर किलोग्राम पहल ऐना पसट यदि युद्ध पोषक प्रमाण पेहदी मे अड़ुतम पुराने हतली अड़कीम पहल पसट आप युद्ध हेक्टेयर किलोग्राम बिजी पहा मदि एक युद्धि नम तपिट दील तीन पोहर भावित कार्यक्षमता सीएट पणहाई की एक तेल मुका किलोग्राम पणह पसट लबागिनी यदि युद्ध मुल पोहर प्रमाण किलोग्राम सी आई किलोग्राम पसट लबागिनीहर प्रमाण इतना पनह पसट योदा किलोग्राम पनह पसट योदा अभी पोहर प्रमाण सी अप्लाई करवा सी दाण विनवा विसीपह किलोग्राम पसट लबा दिंडर पोषक प्रमाण मेकियन पोषक प्रमाण को दाण ओणिद पनहट सी मिशिपहट को किलोग्राम पनह हेक्टेयर किलोग्राम पनह दांड अवश्य पुताल पेहदी लेने पनहट सी आना मिशिपहट पनह विधे सरल गाणत्तम दीलती मे पोषक संबंधी मेती विभाग पेपर का निकन संकीर्ण उत्तर टिकाल तिब्बट अभी भय वेन्नोनी पुते अर कलिंगान वगेम गाना मलन मेकिनवा भोगेक वर्धने अवश्य नाइट्रोजन पोषक प्रमाण हेक्टेयर किलोग्राम एक्स इतकोट पसेन लबागंड पुला नाइट्रोजन पोषक प्रमाण दीलतीन हेक्टेयर किलोग्राम वै की नाइट्रोजन पोर कार्यक्षम पावे दीलतीन सी एट पणहाय कीना मे पसट सपेत यूरिया पोषक प्रमाण कुपन कीलतमेनते अभी भोगेट अवश्य पोषक प्रमाण नाइट्रोजन पोषक प्रमाण कीयद पसे अति पोषक प्रमाण वाय ऐना एक्स अड़कीम वाय कीयने के भोगेट यदि पोषक प्रमाण कलिंगाने वे कुताल होयागंट पुड़वा इतने एक्स अड़कीम वाय कीयन कुटस तम अभी भोगेट भोगे अवश्यता भोगेट योदे नम दीलतीनो पोहर भावित कार्यक्षमता सीएट
පනහයි කියලා. දැන් අපේ ප්‍රශ්නයක් තියෙනවනේ පුතේ. අපි යූරියා 100 කිලෝග්‍රෑම් 100ක් යෙදුවට පසට ලැබෙන්නේ නයිට්‍රජන් 46යි. එතකොට පුතාලා දන්නවා නයිට්‍රජන් 46ක් ලබා ගැනීමට යෙදිය යුතු යූරියා ප්‍රමාණය කීයද කිලෝග්‍රෑම් 100යි. එහෙනම් නයිට්‍රජන් 46ක් යොදන්න 46ක් පසට ගන්න අපි යූරියා කිලෝග්‍රෑම් 100ක් යොදන්න ඕනි නම් මේ මෙච්චර ප්‍රමාණයක් දැන් පසට අවශ්‍ය ප්‍රමාණය අපිට තියෙනවනේ නිශ්චිතව x අඩු කිරීම y කියලා. එහෙනම් x අඩු කිරීම y ප්‍රමාණයක් පසට යොදන්න අපි කොච්චර යූරියා ප්‍රමාණයක් දාන්න ඕනිද කියලා තමයි මේ හොයලා තියෙන්නේ. එතකොට දැන් අපි එහෙම හොයාගත්තත් පුතේ මේ හොයාගත්ත සම්පූර්ණ උත්තරේ හරියන්නේ නැහැ. ඇයි ඒ? පොහොර භාවිත කාර්යක්ෂමතාවය නයිට්‍රජන් පොහොර භාවිත කාර්යක්ෂමතාවයේ 50% වෙනවා. එතකොට මේ හොයාගත්ත ප්‍රමාණය අපි ගන්නවා 50 කියදුව 50ක් ඒ කියන්නේ යූරියා 50ක් කියදුව 50ක් ලබා ගන්න. දැන් නයිට්‍රජන් 50ක් ලබා ගන්න යූරියා 100ක් යොදන්න ඕනේ. එහෙනම් නයිට්‍රජන් මේ තරම් ප්‍රමාණයක් ලබා ගන්න යූරියා කොච්චර යොදන්න ඕනිද කියන එක තමයි මේ බලලා තියෙන්නේ. එතකොට මෙන්න මේ උත්තරයට සමාන වෙන උත්තරේ පුතේ අපි මෙතනින් තෝරන්න ඕන උත්තර වලින්. දැන් පුතාලට පැහැදිලි x අඩු කිරීම y කියන උත්තරේ අනිවාර්යෙන් අපි ගන්න ඕනි කියන එක පැහැදිලි නේද? හා එහෙනම් x අඩු කිරීම y කියන උත්තර තුනක් තියෙනවා පුතේ. හරි. එතකොට පොහොර භාවිත කාර්යක්ෂමතාවේ බලන්න නම් අපි මොකද කරන්න ඕනි? 50කට යූරියා 100යි නම් නයිට්‍රජන් 50කට යූරියා 100යි නම් මෙච්චර ප්‍රමාණයකට කොච්චරද කියලා හොයලා තියෙනවා. ඊට පස්සේ යූරියා වල තියෙන නයිට්‍රජන් ගාන 46යිනේ. 46කට 46ක් ගන්න යූරියා 100ක් යොදනවා නම් මෙච්චර ප්‍රමාණයක් ගන්න යූරියා කොච්චර යොදන්න ඕනිද කියන එක තියෙනවා මේ සමීකරණය. දැන් මේ අපි මේකේකට මෙහෙට කරලා තිබ්බට මෙන්න මේ සමීකරණය තමයි පුතේ ඒකට හරි උත්තරේ. දැන් මේ දෙවෙනි එක ගන්න බෑ අපිට. දෙවෙනි එක පොහොර භාවිත කාර්යක්ෂමතාවයේ අනුව යොදන්න ඕනි යූරියා ප්‍රමාණය මෙතන හොයලා තියෙනවා පුතේ. හෙක්ටයරයට කිලෝග්‍රෑම් කීයද කියලා. නමුත් එතෙන්දි සලකලා නැහැ यूरिया वलाडांगु नाइट्रोजन प्रमाणे अणु वेनसक् तियेनवा नेद कियन एक मेतन चलकला नै ए उत्तरे गन्न बे मेतन हतरवेनी उत्तरे यूरिया वलाडांगु नाइट्रोजन प्लस अते अरगेन तियेनवा नमुत पोहर गाभावित कार्यक्षमतावे कियन एक सलका बलला नै एक हिंदा ए उत्तरे गन्न बे एमनम पुते ओयालाट उत्तरे पहेदिलिव तोरा गन्न पुलुवान මේ විදිහට තමයි මේ ගණන් හදන්නේ. හැබැයි ඉතින් චුට්ටක් පුතේ මේක ක්‍රමවේදයක් තියෙනවා. මේ ක්‍රමවේදේ පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරගන්න. එහෙනම් පුතාලට උත්තරේ පැහැදිලි. පස්වෙනි උත්තරේ තමයි නිවැරදි පිළිතුර වෙන්නේ. දැන් අපි බලමු පුතේ මේ පොහොර මිශ්‍රණයකට අදාළ ගණනය කිරීම. ඇමෝනියම් නයිට්‍රේට් නයිට්‍රජන් 34ක් තියෙනවා. අන්තික සුපර්ෆොස්ෆේට් PSP P2O5 45ක් තියෙනවා. අන්න ඒ දෙක මිශ්‍ර කර සාදායති පොහොර ශ්‍රේණියක් අපිට දීලා තියෙනවා. 15යි 10යි 5යි කියලා වෙන පොහොර ශ්‍රේණියේ මිශ්‍රණ කිලෝග්‍රෑම් 1000ක තිබෙන ඇමෝනියම් නයිට්‍රේට් හා TSP ස්කන්ධය ගණනය කරන්න. මිශ්‍රණයට යොදා ඇති පූරක ද්‍රව්‍ය ස්කන්ධයද හොයන්න කියලා තියෙනවා. මේක බොහොම සරල ගණනක්. මේක අපිට ගොඩක් හිතන්න දේවල් මේකේ නැහැ පුතේ. මේකේ විද්‍යාත්මක කාරණු කීපයක් තියෙනවා. ඒ කාරණු කීපේ දැනගන්න ඕන. අපි බලමු. දැන් පුතේ මෙතන මේ පොහොර ශ්‍රේණිය 15 10 5 කියන පොහොර ශ්‍රේණිය අපි සලකන්නේ. 15 කියන්නේ නයිට්‍රජන්, 10 කියන්නේ P2O5, 5 කියන්නේ K2O කියලා තමයි අපි අදහස් කරන්නේ. එතකොට දුවේ පුතේ ඕගොල්ලෝ මේකේ තේරුම ගන්න ඕන මෙන්න මේ විදිහට. කිලෝග්‍රෑම් 100ක නයිට්‍රජන් 15ක් තියෙනවා. किलोग्राम सीएक P2O5 10ක් තියෙනවා. किलोग्राम सीएक පොහොර වර්ගයේ දීලා තියෙන දීලා නැහැ. K2O 5ක් තියෙනවා. එතකොට මෙතන තියෙන්නේ පෝෂකය. පෝෂකය පොහොර වර්ගය නෙමෙයි. එතකොට දැන් මේ ගානේ අපිට 100ක නයිට්‍රජන් 15ක් තියෙනවා නම් මිශ්‍රණ කිලෝග්‍රෑම් 1000ක නයිට්‍රජන් කොච්චරද කියලා හොයන්න පුළුවන් නිකුත්.
ඒ වගේම අපිට හොයන්න පුළුවන්නේ 100ක P2O5 10ක් තියෙනවා නම් 1000ක කොච්චරද කියලා හොයන්න පුළුවන්නේ කිතේ. ඒක හරිම සරලයි. ඒ අපිට ලැබෙන්නේ හැබැයි පෝෂක ප්‍රමාණය නයිට්‍රජනුයි P2O5. අපි දන්නවා නයිට්‍රජන් P2O5 අපි යොදන්නේ ඇමෝනියම් නයිට්‍රේට් විදියට සහ සුපර්ෆොස්ෆේට් විදියට, ට්‍රිපල් සුපර්ෆොස්ෆේට් විදියට. එතකොට අපි දාන ඒ ඇමෝනියම් නයිට්‍රේට් 100කින් 100ක් නයිට්‍රජන් ලැබෙන්නේ නැහැනේ පුතේ, 34යි ලැබෙන්නේ. ඒතර P2O5 නම් ලැබෙන්නේ 145යි. එහෙමනම් අපි බලන්න ඕනේ කොච්චර ඇමෝනියම් නයිට්‍රේට් ප්‍රමාණයක් යොදන්න ඕනේද අර නයිට්‍රජන් ප්‍රමාණය ගන්න. P2O5 ප්‍රමාණයක් යොදන්න ඕනද, ඒ මේ TSP ප්‍රමාණයක් යොදන්න ඕනද අර P2O5 ප්‍රමාණය ගන්න. ඉතින් හරි සරලයි, අපි බලමු. එතකොට දැන් මෙතන කියන හිත පොහොර ශ්‍රේණියට අනුව මිශ්‍රණ කිලෝග්‍රෑම් 100ක නයිට්‍රජන් කිලෝග්‍රෑම් 15ක්ද P2O5 කිලෝග්‍රෑම් 10ක්ද ඇත. මම ඒක කිව්වා පුතාලට. දැන් අපි බලමු අපිට හොයන්න ඕනේ දැන් මිශ්‍රණ කිලෝග්‍රෑම් 1000ක කොච්චර නයිට්‍රජන් ස්කන්ධයක් තියෙනවද? එහෙනම් 100ක තියෙන්නේ 15යි නම් නයිට්‍රජන් 1000ක කොච්චරද? අන්න හොයාගත්තා. 150ක් තියෙනවා 1000ක පුතේ. එතකොට අපි දන්නවා දැන් නයිට්‍රජන් කිලෝග්‍රෑම් 34ක් ගන්න ඇමෝනියම් නයිට්‍රේට් 100ක් යොදන්න ඕනේ. ඇයි 134යිනේ? නයිට්‍රජන් තියෙන. කරන නයිට්‍රජන් කිලෝග්‍රෑම් වෙන ඇමෝනියම් නයිට්‍රේට් ස්කන්ධයේ හින්ද කිලෝග්‍රෑම් 100. එහෙනම් අපි බලන්න ඕනේ දැන් අපි ළඟ නයිට්‍රජන් කීයක් තියනවද? අර 1000 ඇතුලේ කීයක් තියනවද? 150ක් තියනවා කිලෝග්‍රෑම්. එහෙනම් ඒ 150 ගන්න කොච්චර ඇමෝනියම් නයිට්‍රේට් යොදන්න ඕනද කියලා දැන් හොයාගන්න පුළුවන්. එහෙමනම් නයිට්‍රජන් කිලෝග්‍රෑම් 150ක් අඩංගු වෙන ඇමෝනියම් නයිට්‍රේට් ස්කන්ධය හොයනවා අපි. එතකොට 34ක් ගන්න නම් අපි 100ක් යොදන්න ඕනි. එන 150ක් ගන්න අපි කොච්චර ඇමෝනියම් නයිට්‍රේට් යොදන්න ඕනද කියලා බලන්න. එතකොට උත්තරේ එනවා පුතේ 441.18 කිලෝග්‍රෑම් කියලා. ඔන්න ඇමෝනියම් නයිට්‍රේට් ස්කන්ධය අපි ගණනය කරගත්තා. දැන් ඒ වගේ අපිට TSP ස්කන්ධය ගණනය කරගන්න ඕනේ. දැන් අපි දන්නවා මිශ්‍රණයේ කිලෝග්‍රෑම් 100ක P2O5 කොච්චරද පුතේ තියෙන්නේ? කිලෝග්‍රෑම් 10. එහෙනම් අපි බලනවා මිශ්‍රණ කිලෝග්‍රෑම් මේ 1000 කොච්චරක් තියෙනවද කියලා. සුළු කරා මේවා අපිට කිලෝග්‍රෑම් 100ක්. එතකොට මේ 1000 P2O5 කිලෝග්‍රෑම් 100ක් තියෙනවා. නමුත් අපි යොදන්න ඕනේ ට්‍රිපල් සුපර් ෆොස්ෆේට්. එතකොට අපි දන්නවා P2O5 කිලෝග්‍රෑම් 45ක් දෙන්න TSP කොච්චරක් ඕනද? 100ක් ඕන. 100ක් අවශ්‍යයි. එහෙමනම් 45ක් අඩංගු ස්කන්ධයේ 100ක් නම් අපි බලනවා මොකද්ද? දැන් P2O5 කිලෝග්‍රෑම් 45ක් අඩංගු වෙන TSP ස්කන්ධයේ කීයද පුතේ? කිලෝග්‍රෑම් 100යි. එහෙමනම් අපි බලනවා P2O5 කිලෝග්‍රෑම් 100ක් අඩංගු වෙන TSP ස්කන්ධය. පුතාලට පැහැදිලි නේද? එතකොට දැන් බලන්න 45ක් ලබා ගන්න 100ක් ට්‍රිපල් සුපර්ෆොස්ෆේට් යොදන්න උනා. එහෙමනම් 100ක් ලබා ගන්න කොච්චර යොදන්න ඕනද? එතකොට එනවා 222.22 කිලෝග්‍රෑම් කියන උත්තරේ. එතකොට අපි දැන් මේ උත්තර දෙකම අපි හොයාගත්ත පුතේ, දැන් අපිට තියෙන්නේ මිශ්‍රණයට යොදා ඇති පූරක ද්‍රව්‍ය ස්කන්ධය හොයන එක. මේක හරි සරලයි, සංකීර්ණව හිතන්න එපා පුතේ. ඔන්න දැන් පුතේ උත්තරේ පැහැදිලි. මිශ්‍රණයේ ඇමෝනියම් නයිට්‍රේට් කිලෝග්‍රෑම් 441.18ක් තියෙන්න ඕනේ. TSP කිලෝග්‍රෑම් 222.22ක් තියෙන්න ඕනේ. ඊට පොහොර වර්ග දෙකේ මුළු ස්කන්ධය කීයද? මෙන්න මේ දෙක එකතු කරාම එනවා පොහොර වර්ග දෙකේ මුළු ස්කන්ධය 663.4 කිලෝග්‍රෑම් කියලා. එහෙනම් පූරකයේ ස්කන්ධය හොයන්නේ කොහොමද? අපි මිශ්‍රණයේ මුළු ස්කන්ධයෙන් අඩු කරන්න ඕනේ පුතේ. පොහරවල පමණක් ස්කන්ධය. එතකොට මිශ්‍රණයේ මුළු ස්කන්ධය අපිට දීලා තියෙනවා 1000යි කියලා. එතකොට ඒකෙන් අඩු කරන්න ඕන පුතේ අපි යොදන පොහර වර්ග දෙකේ පමණක් ස්කන්ධය. එතකොට එනවා 336.5. අපි ඒක ආසන්න වශයෙන් ගන්නවා 337යි කිලෝග්‍රෑම් කියලා. එතකොට මේ විදිය ගානක් ප්‍රැක්ටිස් කරලා තියාගන්න, මේ විදිය ගානක් ආවොත් පුතාලට හදාගන්න පහසු වෙන පුළුවන්, මේ විද්‍යාත්මක කරුණ අවබෝධ කරගන්න.
අපි ඊළඟ ගාන බලමු. නයිට්‍රජන් P2O5 හා K2O අනුපාතය අපිට දීලා තියෙනවා 4ට 2ට 1ක් වන පොහොර මිශ්‍රණයක්. එතකොට මේ පොහොර මිශ්‍රණය කිලෝග්‍රෑම් 100ක් හදා ගන්න අපිට අවශ්‍යයි කියලා දීලා තියෙනවා. මේ දීලා තියෙන්නේ පොහොර අනුපාතයට 4ට 2ට 1. මේ පොහොර ශ්‍රේණියක් නෙවෙයි මේ දීලා තියෙන්නේ පොහොර මිශ්‍රණ අනුපාතය. හොඳින් මතක තියාගන්න අපේ කලින් ගානේ තිබ්බේ පොහොර ශ්‍රේණියක් ඒක. එතකොට කිලෝග්‍රෑම් 100කට දාන්න ඕන ප්‍රමාණය තමයි ඒකේ තිබ්බේ. නමුත් මේ තියෙන්නේ මේවා යොදන අනුපාතය. නයිට්‍රජන් 4කට පොටෑසියම් පෙන්ටොක්සයිඩ් 2කුත් K2O පොටෑසියම් ඔක්සයිඩ් 1කුත් දාන්න කියන එක තමයි මේ අනුපාතයක් තමයි කියලා තියෙන්නේ. එතකොට පුතාලා දැනගන්න ඕනේ දැන් එන්නේ අනුපාතයට පොහොර මිශ්‍රණයකින් කිලෝග්‍රෑම් 100ක් හදා ගන්න ඕනේ. ඒතර පොහොර මිශ්‍රණය කියලා කියන්නේ පුතේ නයිට්‍රජන් දෙන්නේ යූරියා, P2O5 දෙන්නේ ත්‍රිත්ව සුපර්ෆොස්ෆේට්, එතකොට K2O දෙන්නේ පොටෑසියම් ක්ලෝරයිඩ්. එතකොට අන්නේ පොහොර මිශ්‍රණය තමයි අපි සකසා ගන්න ඕනේ. එතකොට මේ තුන සපයලා තියෙනවා නම් ඉහත මිශ්‍රණය සකස් කිරීම සඳහා එක් එක් පොහොර වලින් අවශ්‍ය කිලෝග්‍රෑම් ගන්න සොයා. සකස් කරන ලද මිශ්‍රණය පොහොර ශ්‍රේණිය ගන්නේ කරන්න. පොහොර ශ්‍රේණිය අපිට දීලා නැහැ පුතේ. හටලා ගන්න එපා. බල හිතන මේ විදිහ අනුපාතයක් දීපු ගමන් ඒක පොහොර ශ්‍රේණියක්. එහෙනම් කිලෝග්‍රෑම් 100ක 4ක් ඇති මේ විදිහට හිතනවනේ. එහෙම හිතන්න එපා. මේක පොහොර ශ්‍රේණියක් නෙවෙයි. මේ පොහොර අනුපාතයක් විතරයි. එහෙනම් පුතේ මේ අනුපාතයට අනුව අපි බලන්න ඕනි කොච්චර පොහොර ප්‍රමාණයක් අපිට අවශ්‍යද කියන එක. අපි ඒකට ඉස්සල්ලාම මේ මිශ්‍රණයේ කිලෝග්‍රෑම් නයිට්‍රජන් කිලෝග්‍රෑම් 4කට පොටෑසියම් පෙන්ටොක්සයිඩ් කිලෝග්‍රෑම් 2කුත් පොටෑසියම් ඔක්සයිඩ් කිලෝග්‍රෑම් 1කුත් අඩංගු වෙන්න ඕනේ මිශ්‍රණය. එතකොට ඒ ප්‍රමාණය ලබා ගන්න අවශ්‍ය ඍජු පොහොර ප්‍රමාණය අපි බලමු. අපි කෙලින්ම බලමු මේ 4ක් ගන්න ඕනි යූරියා ප්‍රමාණය. එතකොට 2ක් ඒක නයිට්‍රජන් 4ක් ගන්න ඕනි යූරියා ප්‍රමාණය කොච්චරද? එතකොට P2O5 දෙකක් ගන්න ඕනි ත්‍රිත්ව සුපර්ෆොස්ෆේට් කොච්චරද? එතකොට K2O එකක් ගන්න ඕනි පොටෑසියම් ක්ලෝරයිඩ් කොච්චරද කියලා ඉස්සෙල්ලා හොයාගෙන ඉමු. එහෙනම් අපි ඒක හොයමු. දැන් පුතාලා හොඳටම දන්නවා නයිට්‍රජන් කිලෝග්‍රෑම් 46ක් ලබා දෙන්න යොදන්න ඕනි යූරියා ප්‍රමාණය කිලෝග්‍රෑම් 100ක්. එහෙනම් පුතාලට හරි පහසුයි හොයාගන්න. එහෙනම් නයිට්‍රජන් 4ක් ලබා ගන්න කොච්චර යූරියා යොදන්න ඕනද කියලා හොයාගන්න පුළුවන් පුතේ. කොහමද හොයාගන්නේ? 46ක් ලබා ගන්න නයිට්‍රජන් 46ක් ලබා ගන්න 100ක් ඕනි නම් මේ නයිට්‍රජන් 4ක් ලබා ගන්න කොච්චර යූරියා ප්‍රමාණයක් ඕනද? ඔන්න ඒක සුළු කරා වෙනවා පුතේ 8.6 9 6 කිලෝග්‍රෑම් කියලා. ඊට පස්සේ P2O5 45ක් තියෙන 45ක් ලබා ගන්න TSP අපිට යොදන්න ඕන පුතේ කිලෝග්‍රෑම් 100ක්. එහෙනම් දෙකක් ලබා ගන්න කොච්චර යොදන්න ඕනද? 45කට 100 නම් දෙකකට. එතකොට එනවා පුතේ 4.444 කිලෝග්‍රෑම් කියලා. එහෙනම් පුතාලට තේරෙනවා දැන් හොයන්න ඕන පොටෑසියම් ක්ලෝරයිඩ් නේ. එතකොට K2O 60ක් ගන්න නම් අපි KCl යොදන්න ඕනේ කිලෝග්‍රෑම් 100ක්. එහෙනම් K2O එකක් කිලෝග්‍රෑම් එකක් ලබා ගන්න කොච්චරද? 60ට 100 නම් එකට 1.667 කිලෝග්‍රෑම් කියලා එනවා. දැන් පුතේ දැන් අපි දන්නවා මේ පොහොර මිශ්‍රණයේ තියෙන සම්පූර්ණ පොහොර ප්‍රමාණය. යූරියා කොච්චරද? TSP කොච්චරද? KCl කොච්චරද කියලා. ඒකේ මුළු ස්කන්ධය ගත්තාම පුතේ 14.87 කිලෝග්‍රෑම් තියෙන මුළු ස්කන්ධය. පුතාලා දන්නවා මේ මුළු ස්කන්ධයට යූරියා තියෙන්නේ කොච්චරද? 8.696. එහෙනම් කිලෝග්‍රෑම් 100ක මේ පොහොර මිශ්‍රණය හදන්න 100ක කොච්චරද කියලා ගණනය කරන්න පුළුවන් නේ අපිට දැන්? තේරෙනවනේ. එතකොට මේ මුළු පොහොර මිශ්‍රණය 14.87කට TSP තියෙන අවශ්‍ය ප්‍රමාණය 4.441 නම් 100ක මිශ්‍රණයක කොච්චර තියෙන්න ඕනද? අන්න අපි හොයමු දැන්. එතකොට ලැබෙන මිශ්‍රණයේ මුළු ස්කන්ධය අපි දන්නවා 14.87 කියලා. එතකොට කිලෝග්‍රෑම් 100ක මිශ්‍රණය සෑදීමට අවශ්‍ය පොහොරවල ස්කන්ධය ගණනය කරමු. එතකොට කිලෝග්‍රෑම් 14.87ක්
ලබා ගන්න යොදන්න ඕනි යූරියා ස්කන්ධය කොච්චරද පුතේ 8.69යි. එහෙමනම් කිලෝග්‍රෑම් 100ක මිශ්‍රණයට ඕනි යූරියා ප්‍රමාණය අපි හොයාගන්න 14.87 8.69 වැඩි කිරීම 100 කියලා දාලා ගන්න. 14.87 ක තියෙන යූරියා 8.96ක් නම් 100ක මිශ්‍රණය 100ක කොච්චරද? ඒ වගේම අපිට හොයන්න පුළුවන් DSP මුළු ස්කන්ධය පොර මිශ්‍රණයේ මුළු ස්කන්ධය 14.87කට TSP අපිට 4.44ක් දාන්න ඕන නම් මිශ්‍රණයේ 100කට TSP කොච්චරක් දාන්න ඕනද කියන එක. ඒක එනවා 30.013. ඒ වගේම තමයි අපි KCL හොයන්නේ. එතකොට 14.87කට KCL 1.667ක් යොදන්න ඕන නම් 100ක මිශ්‍රණයකට කොච්චරද කියලා බලමු. දැන් එතකොට අපිට මේ 4:2:1 අනුපාතයට අපි 100ක මිශ්‍රණයක් හැදුවා. එතකොට ওই ටික ඔක්කොම එකතු කරාම පුතේ 99.997ක් වෙන ආසන්න වශයෙන් 100ක මිශ්‍රණයක් ලැබෙනවා. දැන් පුතාලට පැහැදිලි මේ එක් එක් කොහොර වලින් අපි දාන්න ඕනි 100ක මිශ්‍රණයක් හදන්න දාන්න ඕන ප්‍රමාණය අපි හොයාගත්තද? හැබැයි දැන් අපි හොයන්න ඕනේ සකස් කරන ලද මිශ්‍රණයේ පොහොර ශ්‍රේණිය මොකක්ද කියලා. දැන් දුවේ පුතේ ඔයාලට පැහැදිලි අපි ඒ ගණනය කරේ කිලෝග්‍රෑම් 100ක තියෙන අඩංගු වෙන්න පුළුවන් යූරියා ප්‍රමාණය. එතකොට TSP ප්‍රමාණය, KCL ප්‍රමාණය. නමුත් පොහොර ශ්‍රේණියක තියෙන්නේ ආයෙත් මොනවද? පෝෂක. නයිට්‍රජන් වලට P2O වලට K2O ප්‍රමාණවල ආයෙ හොයන්න ඕනේ. එන ආයෙ එක හොයමු අපි. යූරියා කිලෝග්‍රෑම් 100ක නයිට්‍රජන් තියෙනවා 46ක්. එහෙනම් යූරියා කිලෝග්‍රෑම් 58.1 1.5ක නයිට්‍රජන් කොච්චරද? 100ක 46 නම් මෙච්චරද? 27ක්. ඒ වගේම තමයි TSP. TSP කිලෝග්‍රෑම් 100ක P2O5 45 නම් අපේ අර 30.0006ට කීයද? ඒ වගේම තමයි පුතේ 100ක K2O 60යි නම් 11.256ක කීයද? හරි සරලයි. එතකොට අපිට උත්තරේ පොහොර ශ්‍රේණිය එනවා 27ට 13ට 6 කියලා. සමහර වෙලාවට මේක අපිට අපි ආසන්න අගයන් වලට 45ට 13.5 නිසා සමහර විට සමහරු මේක 14 කියලා දායි. නමුත් එතන 13 6.75 එතන 7 කියලා ගන්න පුළුවන්. එතකොට මෙතන 14 7 කියලාවත් අපි උත්තරයට නිවැරදි පිළිතුරු දෙන්න පුළුවන්. ඒ වුණාට පුතේ මේ ගානේදී දශම සංඛ්‍යාව ඉවත් කර පූර්ණ සංඛ්‍යා පමණ පොහොර ශ්‍රේණි සඳහා යොදා ගන්න. මේ විදිහට යම් කිසි කෙනෙකුට දෙන්න පුළුවන් වුණාට ඒ සංඛ්‍යා කිසිම වෙලාවක ඉහළට වට යන්නේ නැහැ. අන්න ඒ හේතුවෙන් හින්දා තමයි පුතේ මේ විදිහට දාන්න පුළුවන් වුණත් ගණිත කර්මයට අනුව විදිහට දාන්න පුළුවන් වුණත් මේ පොහොර ගණන් වලදී පුතේ දශම ස්ථාන සලකන්නේ නැහැ. ඒ හින්දා 27ට 13ට 6යි කියලා ගන්නවා. පුතාලා මේවා නිවැරදිව ඉගෙන ගන්න ඕනේ.